නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස තිපිසු භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්ම සාරති සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති බුද්ධං ජීවිතං යාව නිපානං සරණං ගච්ඡාමි ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සංදිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදි ධම්මෝ විඤ්ඤෝයිති ධම්මං ජීවිතං යාව නිපානං සරණං ගච්ඡාමි සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට පුරිස පුක්ඛලා ඒස භගවතෝ ශාවක සංඝෝ ආහුනේයෝ පාහුනේයෝ දක්ඛිනේයෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති සංඝං ජීවිතං යාව නිපානං සරණං ගච්ඡාමි වන්දාමි චේතියං සබ්බං සබ්බඨානේසු පටිච්චිතං සාරීරික ධාතු මහා බෝධිං බුද්ධ රූපං සකලං සදායිචේව මච්ඡන්ත නමස්සනීයං නමස්සමානෝ රතනත්‍රයං යං පුඤ්ඤාභිසන්දං විපුලං අලද්දං තස්සානුභාවේන හතන්තරායෝ යස්ස මූලේ නිසින්නෝව සප්පාරි විජයං අකාපත්තෝ සබ්බඤ්ඤුතං සත්තා වන්දේ තං බෝධිපාදපං හිමේ තේ මහා බෝධි ලෝකනාතේන පූජිතා අහං තිතේ නමස්සාමි බෝධි රාජා නමස්තුතේ ඝනසාරප්පදිත්තේන දීපේන තමදං සිනාති ලෝක දීපං සම්බුද්ධං පූජයාමි තමෝනුදං ගන්ධ සම්භාර යුත්තේන දූපේනං සුගන්ධිනා පූජයේ පූජනීයන්තං පූජා වාජන මුත්තමං වන්න ගන්ධ ගුණෝපේතං ඒතං කුසුම සන්තතින් පූජයාමි මුනින්දස්ස සිරිපාද සරෝරුහේ පූජේමි බුද්ධං කුසුමේන නේන පුඤ්ඤේන මේතේන ලබාමි මොක්ඛං උපං මිලායාති යතයි ධම්මේ කායෝ තතයාති විනාශ භාවං සුගන්ධං සීතලං කප්පං පසන්න මధుරං සුභං පානීය මේතං භගවා පතිගන්නාතු මුත්තම අදිවාසේතු නොබන්තේ ගිලාන පඤ්ඤයං ඉමං අනුකම්පං උපාදාය පතිගන්නාතු මුත්තම අදිවාසේතු නොබන්තේ සබ්බං සද්ධාය පූජිතං අනුකම්පං උපාදාය පතිගන්නාතු මුත්තම කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ බන්තේ භූරි පඤ්ඤ තථාගත කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං
අච්චයං කමමි ධම්ම සම්දිට්ඨික අකාලික කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමි සංඝ සුපටිපන්න අනුත්තර යානිද භූතානි සමාගතානි බුම්මානි වායානිව අන්තලික්කේ සබ්බේව භූතා සුමනා භවන්තෝ අතෝපි සක්කච්ච සුනන්තු වාසිතං තස්මාහි භූතානි සාමේත සබ්බේ මෙත්තං කරෝත මානුසියා පජාය දිවාච රත්තෝච හරන්තියේ බලින් තස්මාහි නේරක්කත අප්පමත්තා යම් කිංචි විත්තං ඉදවා උරං වා සග්ගේසු ආයං රතනං පනීතං නනෝ සමං අත්ති තථාගතේන ඉදං පිබුද්දේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු අයං විරාගං අමතං පනීතං යදච්ච ගාසක්්‍ය මුනි සමාහිතෝ නතේන ධම්මේන සමත්ති කිංචි ධම්පි ධම්මේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු යං බුද්ධ සෙට්ටෝ පරිවන්නයි සුචින් සමාධිමානං තරිකඤ්ඤමාහු සමාධිනාදේන සමෝන විජ්ජති ධම්පි ධම්මේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු පුක්ඛලා අට්ඨ සතං පසත්තා චත්තාරි ඒතානි යුගානි හොන්ති තේ දක්ඛිනේයා සුගතස්ස ශාවකායේ තේ සුදින්නානි මාපලානි ධම්පි සංඝේ රතනං පනීතං ඒතේන සංජේන සුවත්තියෝතු යේ සුප්පයුත්තා මනසාදල්ලේන නික්ඛාමිනෝ ගෝතම සාසනම්මි තේ පත්තිපත්තා අමතං විගය්‍ය ලද්දා මුදානි පුතින් කුඤ්ජමානායි ධම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු යතින්ද කීලෝ පටවින් සිතෝ සියා චතුප්පිවාදේපි අසම්පකම්පියෝ තතෝපමං සප්පුරිසං වදාමි යෝ අරිය සච්චානි අවෙච්ච පස්සති ධම්පි සංඝේ රතනං පනීතං ඒතේන සංජේන සුවත්තියෝතු යේ අරිය සච්චානි විභාවයන්ති ගම්භීර පඤ්ඤේන සුදේසිතානි කිංචාපිතේ හොන්ති බුසප්පමන්දානතේ භවං අට්ඨමං ආදියන්ති ධම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු සහවස්ස දස්සන සම්පදාය තයස්සු ධම්මා ජයිතා භවන්ති සක්කාය දිට්ඨි විචිකිච්ඡිතං ච සීලබ්බතං වාපි අදත්ති කිංචි චතුපපායේ හිත විප්‍රමුක්තෝ චට්ඨාවිතානානි අබබ්බෝ කාතුම් ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු නිඤ්ඤාපිසෝ කම්මං කරෝති පාපකං කායේන වාචා උදචේතසා වා අපබ්බෝසෝ තස්ස පටිච්චාදාය අපබ්බතා දිට්ඨ පදස්ස උත්තායි ධම්පි සංඝේ රතනං පනීතං ඒතේන
සච්චේන සුවත්තියෝතු අනප්පගුම්බේ යතා පුස්සිතග්ගේ ගිම්මාන මාසේ පටමස්මින් ගිම්මේ තතෝපමන් ධම්ම වරං අදේශයි නිබ්බානගාමින් පරමං හිතාය ඉදම්පි බුද්දේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු වරෝ වරඤ්ඤෝ වරදෝ වරාරෝ අනුත්තරෝ ධම්ම වරං අදේශයි දම්පි බුද්දේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු ගීතං පුරාණං නවන්නත්ති සම්භවං විරත් චිත්තායතිකේ භවස්මින් තේකීන බීජා විරොල්ලිච්ඡන්දා නිබ්බන්ති දීරායතායම් පදීපෝ ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්තියෝතු යානිද භූතානි සමාගතානි බුම්මානි වායානි වන්තලිකේ තථාගතං දේව මනුස්ස පූජිතං බුද්ධං නමස්සාම සුවත්තියෝතු යානිද භූතානි සමාගතානි බුම්මානි වායානි වන්තලිකේ තථාගතං දේව මනුස්ස පූජිතං ධම්මං නමස්සාම සුවත්තියෝතු යානිද භූතානි සමාගතානි බුම්මානි වායානි වන්තලිකේ තථාගතං දේව මනුස්ස පූජිතං සංඝං නමස්සාම සුවත්තියෝතු ඒතේන සච්ච වච්චේන සබ්බ දුක්ඛං විනාශතෝ ඒතේන සච්ච වච්චේන සබ්බ භයෝ විනාශතු ඒතේන සච්ච වච්චේන සබ්බ රෝගෝ විනාශතු සබ්බීතියෝ විවජ්ජන්තෝ සබ්බ රෝගෝ විනාශතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ නක්ඛත්ථයක්ඛ භූතානං පාපග්ගානි වාරණා වරිත්තස්සානුභාවේන හන්තු තේ සම්මුපද්දවේ නක්ඛත්ථයක්ඛ භූතානං පාපග්ගානි වාරණා වරිත්තස්සානුභාවේන හන්තු තේ සම්මුපද්දවේ නක්ඛත්ථයක්ඛ භූතානං පාපග්ගානි වාරණා වරිත්තස්සානුභාවේන හන්තු තේ සම්මුපද්දවේ ආකාශට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං ආකාශට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං ආකාශට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරං ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා වന്തു ඥාතයෝ ඉදම්මේ ඥාතිනං හෝතු සුඛිතා වന്തു ඥාතයෝ ඉදම්
සම්පත්තිතා හොන්තු ඥාතයෝ ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා ඉදම්මේ පුඤ්ඤං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුඤ්චතු. Special bus program of Dharma Vijaya Buddhist Vihara. The rainy season of this year will be from July 5th through October 3rd, 2020. Dharma Vijaya Buddhist Vihara will conduct chanting in Pali and Dhamma talks in English and Sinhalese on selected suttas in the Sangyutta Nikaya, online from 7 to 8 p.m. throughout the season. Sangha members will chant Dhammacakka Sutta every Sunday during this rainy season, and Dhamma talks will be conducted on all other days of the week. Today, Thursday, August 13th, we will be hosting our Dhamma talk. Preeti Gunasekara is participating and sponsoring today's chanting in the special rainy season retreat program 2020 with Kanchana, Rukmi, Dulani, Dulanta, Lakmal, and family. They expect to transfer all the good merits we are gaining today to their parents. May their families and friends and all the living beings have healthy, long, comfortable, and sorrow-free lives with the merits you gain today by listening to sermon and sponsoring today's Dhamma talk. May all the fellow listeners joining us today be happy and have good health as well. समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य शृण्वन्तु सग्मुखदं धम्मश्रवणकालो अयं बदन्ता धम्मश्रवणकालो अयं बदन्ता धम्मश्रवणकालो अयं बदन्ता नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स देवता सप्त संयुक्त एकं समयं भगवा सावत्यं विहरति जेतवने अनाथपिण्डिकासारामे
tatrako bhagavaye tadavocha sakkassa bhikkhave deva namindassa puppe manussa bhutassa satta vatapadani samantani samadhinnani ahyosin desang samadhinnanta sakko sakkatang ajjaga katamani satta vatapadani yava jivang mata petti bharo asang yava jivang kulasetto pacain asang yava jivang sanhavacho asang yava jivang apisuna vaso asang yava jivang vitamadamakshyoirina cetasa agarang achavasveya muttavago payatapani vosagareto yava yogo danam samvighareto yava jivang sajjancho assam yava jivang akkodono assam sacepi me kodo uppajjeya kippamevanam pativijanayati sakkassa bhikkhave devanamindassa puppe manussa bhutassa imani satta vatapadani samantani samadhinnani ahesum desang samadhinnatta sakko sakkatang ajjagati mata petti bharang jantum kule jetta pacainam sannam sakila sambhasang pesunayappa bhainam macchira vinaye yuttang saccang kodabi narang tang vedeva tavatin sa ahusam puriso iti. Dear friend, I have to translate this sutta. It is Sakha Sangyutta, one of suttas. These days we are in a training season, we are reading Sakha Sangyutta Nikaya selected suttas. Today I am going to do Sakha Sangyutta, one of the suttas. Once the Buddha said, bhikkhus, once in the past, when Sakha, Lord of the Devas, was a human being, he adapted and unto 7 vows by the undertaking of which he achieved the states of Sakha. What were these 7 vows? Number 1, as long as I live, may I support my parents. Number 2, as long as I live, may I respect the family elders. Number 3, as long as I live, may I speak gently. Number 4, as long as I live, may I not speak devisely. Number 5, as long as I live, may I dwell at home with a mind devoted of the states of stinginess, freely, generous, open-handed,
devoted to charity, delighting in giving and sharing. Number 6, as long as I live, may I speak the truth. Number 7, as long as I live, may I be free from anger, and if anger should arise in me, may I dispel it quickly. In the past, because when a Sakka, Lord of the Devas, was a human being, he adopted and undertook these 7 vows, by the undertaking of which he achieved the states of Sakka. When a person supports his parents and respects the family elders, when his speech is gentle and courteous, and he refrains from devised words, when he strives to remove means is truthful and vanquish anger, the Tautisa Devas call him truly a support-based person. Dear friend, this is a very good sutta for everyone to have, especially today. It sponsors our Dhamma talk and chanting. My closest friends, our Dr. Preeti Gunasekara, Sita, his wife Sita Gunasekara, son Asanga Gunasekara. Preeti and Sita want to share these meritorious deeds their own parents. I know Preeti's family over 50 years, more than that actually. One of our greatest political leaders who lived in Sri Lanka was Preeti's father, Chandra Gunasekara. He was a he was a minister also, cultural minister. He did a lot of good deeds to the Sasana, even not only Sasana, to serve the people of Sri Lanka. In the other people started in Sri Lanka, leftist movement, and he was a very honest, good man. I happen to know him very well. Also, Chandra's wife is our Preeti's mother. Inez Gunasekara, mother was a very educated, learned mother coming from very rich family. All of us went for political politics in Sri Lanka. They never earned anything. They spent all of their property, money, everything for the people. That's a very excellent situation had happened. Again, Sita's parent, Mrs. Somalata Jayasinghe, also father Nilanduwage Don Robert. These are the people they want to share meritorious deeds. In the sutta, I have a little bit explained in English, then after that I'm going to go in Sinhalese language too. In this sutta, very excellent
7 type of suggestion explained to us our Lord Buddha, talking about the Sakkars has the greatest 7 kind of good deeds. As a result, he became a Sakkar. He was a human being. Doing these type of good deeds, he could become a very highest person. You know, number 1 says, as long as I live, may I support my parents. You see, our Lord Buddha all the time expresses, give advice to us, take care of your parents, Mata Pitu Pattanam, in the Mangala Sutta. Many suttas. One of Sutta Buddha says this is the way. Even if the children carry on the right shoulder mother and on the left shoulder father, fulfilling all their parents' need for 100 years, they still cannot pay for the debt they own their parent. Such a beautiful way our Lord Buddha explained. You can take in your mom right shoulder, father left shoulder, you walk over 100 years in the earth, you never pay your debt to your parents. Such a great way Buddha expresses. Why Buddha says so? In fact, one of suttas, Buddha says, Brahmati Mata Pitaro Pubbachariyoti Uchati. The mother and father, they are the creator gods. Why Buddha say so? You see, Brahmati Mata Pitaro Brahma has 4 sublime states: loving kindness, compassion, appreciative joy, and equanimity. You can find these 4 sublime states only from your mom and dad, no one else in this planet. Only you can find your parents. I don't have much time to explain those things, but think of that. Your mom, how many months kept you in her abdomen? After coming this world, how she and your father took care of you until you grow up, then even getting the marry or got a big job. Still after taking your jobs and after married, still they are thinking, helping, supporting you. Therefore Buddha says Creator God and parents are same. Pubbacharya, who is our first teachers? The mother and father, no one else. They are all have taught us how to go to the toilet, how to clean, how to eat, how to comb, all of whatever our daily life, everything, they are the people taught us. They are Pubbacharya. Ahuneya. Anyone worthy to worship in this world, who are the people to worthy? Your parents. Ahuneya, bring to your home, taking care of them. Who are the worthiest, most people in this planet? Your parents. Therefore, the Buddha expresses very well about the parents. Then the other thing I do not have yet, some of them I have to say. Second one say, as long as I live, may I respect the family elders. That's a wonderful thing. Then next one called, as long as I live, may I speak the gently. That is a very important fact. You know, in this world, you can get anyone to your side. Only 2 things you have to practice. Dānena priyavācāya unnamanti namanti ca. Giving things to the people
and saying very soft, nice, gentle words. Anyone you say bad person you call, you can get your side. You never get any enemies if you talk gently, nicely, pleasantly. Then fourth one says, as long as I live, may I not speak device. That is a very important fact, you know. People sometimes has a very bad habit telling gossip and telling many things. Once, you know, the Socrates, very famous philosopher, see him, one of his friends came and said, sir, I had to say something to you about your student. Wait. I have 3 filters. If these 3 filters pass, then you can say. Number 1, what is he say? Tell me, you take this, they says, have you made absolutely sure that what you are about to telling me is true? He's saying something about his student. Anu, he asked, absolutely true, you can say. Then say, well, sir, honestly, I do not know if that's true or not. In that case, first, I don't want to listen. First filter, you fail. Second thing, he says, actually, I just heard about this, the person said. Then you don't really know if it is true. Then let us see next one. Is what you are about to tell me about my student something good? Whatever you're going to say is something good for my student? In fact, not. Or in that case, you will fail the second one. First one, you do not know whether true or not. Second one, you say it is not good for my student. Third one, is what you want to tell me about my student going to be useful to me? Not. So don't tell me. See how he very skillful way handle. Don't tell me it is not true. Don't tell me that whatever you're going to say, the person, it is harmful to the person. Don't tell me if it is going to not useful to me. We have to also do those type of things. Then let us go to the other one because I don't have much time. Let me explain a little bit what is Lord Buddha say in Speak the Truth. Then, as long as I live, may I be free from anger, and if anger should arise in my mind, may I dispel it quickly. How we can do that? That's a very important fact in our life. You see, our Lord Buddha once mentioned, this is the way about the people, but we get angry with people. However, Buddha tells us, if is someone angry, Buddha says this is the way. The person, when she was my mother in the previous birth, carried me in her womb. When I was a baby, she cleaned me without disgust. She played with me, nourished me, and carried me in her arm. Thus she nourished me with deep love. When this person was my father in the previous life, he risked his life for me in pursuing wealth for my comfort.
when born as my brother, sister, son, or daughter, she treated me with love, care, and give me every possible help for my welfare. So it is injustice for me to harbor anger toward anyone merely because of some disagreement thing done to me in this life. That's the way our Lord Buddha explained to us. So I would love to say more, but limited time. I have to say something in Sinhalese language also. Therefore, I better to go to Sinhalese language, sorry. In Pinwatni, ada mage sutra desane une Sangyutta Nikkaye Sakka Sangyutteta Aiti Sutre kui මේ සූත්‍රයේදී බුදුහාමුදුරුවෝ ඉතාම ලස්සනට මේ සක්‍රදේවයෝ ගැන කියනවා. සක්‍රදේවයෝ හැටියට ඉපදුනේ කොහොමද? මේ ඉස්සර හිටපු මිනිස්සෙක් කරුණු 7ක් ඉතාම හොඳට සිද්ධ කළා. මොනවද කරුණු 7? මම දිවි තියන තුරුම දෙමව්පියන්ට සලකනවා කියන අදිෂ්ඨානයෙන් දෙමව්පියන්ට සැලකුවා. මම දිවි තියන තුරුම වැඩිමහල් ඥාති මිත්‍රයන්ට ගෞරව සත්කාර කරනවා කියලා ඒ අදිෂ්ඨානයෙන් කළා. මම දිවි තියන තුරුම මිහිරි වචන කතා කරන කෙනෙක් වෙනවා. මං දිවි තියන තුරු කේලම් නොකියන කෙනෙක් වෙනවාමයි. මං දිවි තියන තුරු ගිහි ගෙදර වාසය කෙරෙන මසුරු මල දුරු කරපු සිතින් දන් දෙන්නට සිතාගෙනම අත්හරින කෙනෙක් වෙනවා. දන් දෙන්නට හිතාගෙනම දෑත් නිතරම සෝදාගෙන දන් දීමේ කටයුතු වෙනවා. දන් දීමට කැමැති කෙනෙක් වෙනවා. අනුන් විසින් යමක් ඉල්ලාගෙන තමන්ගේ ළඟට එන විට මං එයට විරුද්ධ වෙන්නේ නැහැ. මගේ සතුට ප්‍රකාශ කරනවා. එහෙම කියලා දිගින් දිගටම කියනවා. මං දිවි තිබෙන තුරුම සත්‍ය වචන කතා කරන කෙනෙක් වෙනවා. මං දිවි තියෙන තුරුම ක්‍රෝධය නැතුව ඉන්න කෙනෙක් වෙනවා. මං දිවි තියෙන තුරුම ක්‍රෝධය නැති කරගන්න මාර්ග වලට බහිනවා කියලා. එහෙම කියලා බුදු පියාණන් වහන්සේ අපේ වැඩ සිටි හාමුදුරන් වහන්සේලාට ගාථාගෙන කියනවා. මව්පියන්ට සලකන, කුල දෙවියන් පුදන, මිහිරි වචන ප්‍රිය වූ වචන කියන, කේලම් කියන්නේ නැති, මසුරු මල දුරු කරපු සත්‍ය වචන කියන අන්න ඒ මනුෂ්‍යයා සැබවින්ම සත්පුරුෂයෙක්. ඒ සත්පුරුෂයාට තවතිසා දිව්‍ය ලෝකයේ ගිහිල්ලා සක්‍ර දේවේන්ද්‍රයා වෙන්න පුළුවන් වුණෙත් ඔය කරුණු 7 නිසා. මෙතෙන්දි තාම වැදගත් කීපයක් තියෙනවා. දෙමව්පියන්ට සලකනවා කියන එක අපේ බුදු පියාණන් වහන්සේ හැම විටම අපට පෙන්වලා තියෙනවානේ. හැම වෙලාවෙම මංගල සූත්‍රයේදී බලන්න මාතා පිතු උපට්ඨාන මව්පියන්ට උපස්ථාන කරන්නට. ඒ විතරක් බ්‍රහ්මාති මාතා පිතරෝ පුබ්බාචාර්යෝති උච්චති කියලා බුදුහාමුදුරුවෝ කිව්වේ දේශනා කළේ මේ මහා බ්‍රහ්මයා ලෝකයේ ක්‍රියේට් කරයි කියන ඉන්දියන් මතයේ ඉන්න ඒ මහා බ්‍රහ්මයාට සමාන ගුණ තියෙනවා නම් ලෝකේ කවුරු හරි දෙනෙක් ඒ අම්මයි තාත්තයි මෙත්තා කරුණා මුදිතා උපේක්ඛා ගුණ මහා බ්‍රහ්මයාගේ තියෙන ඒ ගුණ හරියට 4ම තියෙන අපේ අම්මටයි තාත්තටයි. ඒ නිසා අම්මට තාත්තට කියන පුබ්බාචාරී කියලා කියන පුබ්බාචාරී කියලා කියන්නේ අම්මා තාත්තා තමයි අපට හැම දෙයක්ම ඉගැන්වුවේ. කන්න ඉගැන්වුවේ, බොන්න ඉගැන්වුවේ, ඇවිදින්න ඉගැන්වුවේ,
බාත්රූම් එකට යන්න ඉගැන්වීමේ, කොණ්ඩේ පීරන්න ඉගැන්වීමේ, නාන්න ඉගැන්වීමේ, අඳින්න ඉගැන්වීමේ ඔක්කොම අපට උගන්වලා තියෙන අපේ අම්මයි තාත්තයි. පුබ්බාචාරිය. ඒ නිසා තමයි බුදුහාමුදුරුවෝ කියනවා නම් මේ ලෝකේ යම් කෙනෙක් ඉන්නවා නම් දන ගහලා අත් දෙක උස්සලා වඳින්න සුදුසු කෙනෙක්. ඒ තමයි අපේ අම්මා තාත්තා. ඒ විතරක් නෙවෙයි බුදුහාමුදුරුවෝ තවදුරටත් කියනවා යම් කෙනෙක් ගෙදරට ගෙනල්ලා කන්න බොන්න දීලා සලකන්න නම් ඉන්න ඊටම ආහුණීය කෙනෙක් ඉන්නා නම් ඒ අපේ අම්මයි තාත්තයි කියලා. බුදුහාමුදුරුවෝ තවත් සූත්‍රයේදී කියනවා අම්මා දකුණු උරේ තාත්තා වම් උරේ තියාගෙන මුළු ජීවිත කාලය විතත් ඒ දෙමෝපිය අපට කරපු දේවල් ණය ගෙවා ගන්න අපට පුළුවන් වෙන්නේ නැහැ කියලා. ඒ විදිහට අපේ බුදුහාමුදුරුවෝ පුදුම විදිහට අපට දේශනා කරලා තියෙනවා. ඒ වගේම මේ සූත්‍රයේදී තවදුරටත් කියනවා එච්චර විතරක් නෙමෙයි මේ සක්‍රයාට මේ මනුස්සයාට සක්‍රයා වීමට හේතු වුණේ එයා කවදාවත් මේ කේලම් කියපු කෙනෙක් නෙමෙයි. මං ලස්සන කතාවක් මගේ ඇමරිකාවේ රන්සලු කියලා පරිවර්තනය වෙලා තියෙන ඉංග්‍රීසියෙන් තියෙන්නේ The Bodhi Tree Grows in LA කියලා. ඒකේ පළවෙනි chapter එකේදී මම ලස්සනට කියලා තියෙනවා how to overcome anger කියන මේකෙදී සඳහන් කරලා තියෙනවා මේ කතාව. මේ ඉතාම වැදගත් වෙන කතාවක් මේක කේලම් කීම ගැන. අතට දෙවෙනි chapter එකේ තියෙන්නේ Socrates හම්බෙන්නේ යගේ යාළුවෙක් ආවා. ඇවිල්ලා Socrates කියනවා යාළුවට Socratesට යාළුවා කියනවා මේ ගුරුතුමා මම ආවේ බොහොම වැදගත් දෙයක් කියන්න. මොකද්ද? උන්වහන්සේ ගෝලයාගේ වැරදි කතාවක්, වැරදි වැඩ. ඔමින් ඒක කියන්නේ ඉස්සෙල්ලා මං තියෙනවාට විභාග 3ක් තියෙනවා පාස් වෙන්නේ 3න් පාස් වුණොත් විතරක් කියන්නේ. පළවෙනි එක කියන්න මට ඒක ඇත්තක්ද කියලා. මම දැන් ඇත්තද නැත්ද දන්නේ. එහෙනම් ඔයා පළවෙනි එකෙන් පේන. දෙවෙනි එක කියන්න මේ කියන දෙයින් මගේ ගෝලයට හොඳ දෙයක් වෙනවද කියලා. නෑ ඒක අනිත් පැත්තේ යාට අවඩක් වෙන්නේ. එහෙනම් දෙවෙනි එකනොත් පේන. තුන්වෙනි එකෙන් කියන්න මේ මට එකෙන් ප්‍රයෝජනයක් වෙනවද කියලා. නෑ එහෙනම් මට කියන්න එපා කිව්වා. ඒ වගේ අපට කේලම්කාරව ආවම අපි ඒ කේලම් අහන්න නැතුව අයින් වෙන්නට මහන්සි ගන්නට ඕන. ඊළඟට මෙතෙන්දී තාම වැදගත් වෙනවා මේ මෙතෙන්දී මේ සක්‍රතේ වේන්දිරා කියන්නේ කොහොමද? කේලම් කිව්වේ නෑ, මසුරුකම් ඇති උනේ නෑ, සත්‍ය වචන කියනවා. ඒ වගේම හැබැයි සත්පුරුෂයා කියන මේ තත්ත්වයටපත් උනේ තරහ නැති කරගත්තා, නැති කරන මාර්ග හොයාගත්තා. බුදුහාමුදුරුවෝ විතර අපට උපදෙස් දීලා නැහැ මේ තරහ නැති කරගන්න ක්‍රම ඉතාම හොඳට. ත්‍රිපිටකයේ බොහෝම සූත්‍රවල තියෙනවා. එක සූත්‍රයක මජ්ක්‍ධිම නිකායේ අම්බලට්ටික රාහුල වාද සූත්‍රයේදී පෙන්වුම් කරලා රාහුල හාමුදුරන්ට කියන බුදුහාමුදුරුවෝ රාහුල මේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන මේ භූතයෝ ගැන ඔයා දන්නවා. මේ පොළව අපේ ශරීරයේ තියෙනවා මේ අයන් තියෙනවා. අපේ ශරීරය හැදලා තියෙන යකඩ පොළවේ තියෙන අයන් වගේ දේවලුත් තියෙනවා. පොළවට කෙනෙක් කෙල ගැහුවත් මුත්‍රා කළත් ජරාව දැම්මත් පොළොව තරහ වෙනවද? නැහැ. වතුර දැම්මත් මෙව කරත් හොඳ කියනවද? නැහැ. ඊළඟට වතුරට මිනිස්සු ජරා රෙදි දාලා හොදනවා, හොඳ රෙදි දාලා හොදනවා. වතුර අනේ මේ මන්ට ජරා රෙදි දාලායි කියලා මිනිස්සුන්ට බයිනවද? නැහැ. හොඳ රෙදි දැම්මයි කියලා හොඳ කියනවද? ඒත් නැහැ. ගින්නට ජරා දේවල් පුච්චනවා. ගින්න ඒ වගේම හොඳ දේවල් රත්තරන් දැම්මන් ඩොලර් 100 කොලයක් දැම්මන් පුච්චනවා. එතකොට ගින්දරයකට හොඳ හරි නරක කියනවද? නැහැ. හුළඟ සුවඳ ගෙනියනවා, ඒ වගේම ගඳ ගෙනියනවා. කම්ප්ලේන් කරනවද? නැහැ.
ඒ වගේම තමයි රාහුල ඔයයි මගේත් අපේ කාගෙත් මේ ශරීරය හැදිලා තියෙන පඨවි ආපෝ තේජෝ වායෝ කියන මේ දේවල් වලින්. එතකොට අපේ ශරීරයේ තියෙනවා වැඩිම තියෙන වතුර 70ක් විතර අපේ තියෙනවා වායු පොඩි ළමයිගේ 80 ගණන් තියෙනවනේ. ඒ වතුර ඩිස්ක්‍රිමිනේට් කරන්න නම් මගේ ශරීරයේ තියෙන වතුරත් වැඩි නම් මම එහෙම ඩිස්ක්‍රිමිනේට් කරන්නේ. ඒ වගේම මගේ තියෙන උෂ්ණත්වයක් තියෙන ශරීරයේ උෂ්ණත්වයෙන් ගින්නෙන් පිච්චිලා කරන හොඳ නරක දේවල් පුච්චිනවා නම් ඇයි කළා ගින්දර කවදාවත් කම්ප්ලේන් කරන්නේ නැහැ. අපි මේ කම්ප්ලේන් කරන්නේ ඇයි කියලා බුදුහාමුදුරේ සූත්‍රයේ ලස්සනට කියනවා. තව විවිධ සූත්‍රවලදී එක සූත්‍රයකදී කියන මම ඉංග්‍රීසියෙන් කිව්වා ඒක මම හිතන හැටියට එක සූත්‍රයකදී බුදුහාමුදුරු කියනවා අපි දන්නේ නැහැ මේ ඉන්න සියලුම දෙනා අපේ ගියාත්මවල නෑදෑයෝ. අම්මා වෙලා උපදින්නේ නැති, තාත්තා වෙලා උපදින්නේ නැති, සහෝදරයා වෙලා උපදින්නේ නැති, සහෝදරිය වෙලා උපදින්නේ නැති ඒ සියලු දෙනාම අපට ආදරෙන්, ගෞරවයෙන් බොහෝම විදි අපට සත්කාර සම්මාන නොයෙක්වා ඉති විවිධ විදිහෙන් අපට සැලකිලි ගියාත්මවලදී අනන්ත අප්‍රමාණ කළා තියෙනවා. මේ ආත්මේ නෑදෑකම නැතුණට විවිධ විදිහේ වචන කියලා මගේ හිතෙ රිද්දෙව්වට මට හර්ට් කළාට මං ඇයි තරහ වෙන්නේ? මගේ අම්මා වෙන කෙනෙක් වෙන්නේ නැති, තාත්තා කෙනෙක් වෙන්නේ නැති, සහෝදරයෙක් වෙන්නේ නැති, සහෝදරයක් වෙන්නේ නැති කියලා බුදුහාමුදුරු ලස්සනට ඒ සූත්‍රයේදී පැහැදිලි කරලා තියෙනවා. ඒ නිසා පින්වත්නි අපි පුළුවන් තරම් සතුටින් සමාදානෙන් ඉන්න ඕන. ඒ සතුට සමාදානය ඇති කරගන්න නම් කරගන්න ඕන. අපි තරහ වුණු කාටද වැඩි පාඩු වෙන්නේ අපටමයි. ඇයි තරහ වෙනකොට අපේ ලේ නරක් වෙනවා. ලේ නරක් වීම නිසා දන්නෝනේ බුදුහාමුදුරුවෝ පෙන්වුම් කරලා තියෙනවා මේ තානිසංස සූත්‍රයේදී සුඛං සුපති සුඛං පටිපුච්චති නිපාපකං විසුනම් පස්සති ඔය විදිහට පෙන්නගෙන යනෝනේ මෛත්‍රී කිරීමේ වටිනාකම කොච්චරද කියලා. මෛත්‍රී කරනකොට අපි තරහ අයින් කරගෙන සතුටින් ඉන්නකොට අපට විතර කොච්චර සෑහලුවක් සනසීමක් අපට තියනවාද කියලා හිතලා බලන්න. අපි තරහ වුණොත් අපටමයි ඒ පාඩුව වරද. නිසා මීට වඩා මම කරුණු කියන්න බලාපොරොත්තු වෙන්නේ අද ධර්ම දේශනාව කරන්නේ අප මිත්‍ර ප්‍රීති ගුණසේකර ඩොක්ටර් ප්‍රීති ගුණසේකරත් මිසස් සීතා ගුණසේකරත් ඒ වගේම මිස්ටර් අසංග ගුණසේකරත් ඒගොල්ලෝ ඉන්නේ එන්නම් ඉන්නේ මේ ස්ටේට් එකේ නෙවෙයි ඉස්සරම තමයි හිටියේ දැන් ඉන්නේ කොහෙද ෆීනික්ස් පැත්තේ මේ තාම හොඳ පවුලක බොහොම හොඳ ගුණවත් පිරිවත් පිරිස මේ රට ආපු දා ඉඳලම අපේ පන්සලට මෙහින් ඔරගනෝට ගියා කොහේ ගියා ලෝ ගියත් කවදාවත් පන්සල අමතක කරන්නේ හැම මාසෙම දුන්න ඩොනේෂන් යනවා දැන් අවුරුදු 35කට වැඩි කාලයක් තිස්සේ ඒ තරම් බොහොම හොඳ ශ්‍රද්ධා සම්පන්න ගුණ සම්පන්න දෙමව්පියෝත් ඒ වගේමයි දෙමව්පියන්ට මේ පින්කම් විශේෂයෙන් කරන්නේ හිටපු අපේ ලංකාවේ හිටපු සංස්කෘතික ඇමති චන්ද්‍රා ගුණසේකර මැතිතුමා මම ඉතාම හොඳින් දන්නවා මගේ කුඩා කාලේ ඉඳලා එතුමාලා තමයි අපේ දේශපාලන ගුරුවරු සමාජවාදයට අපි නමරු කරපු එතුමාගේ මේ ප්‍රීතිගේ මෑණියන් වහන්සේ වන ඉනින් ගුණසේකර මැතිණි ඒ තාම වැදගත් බදුල්ල පැත්තේ බොහොම ධනවත් පවුලක කොහොම ධනෙ වියදම් කළේ දුප්පත් මිනිස් වෙනුවෙන් විශාල වියදම් කරලා බොහොම සතුටින් ජීවත් දෙපළක්. ඒ වගේම අපේ සීතාගේ මේ මෑණියන් වන සෝමලතා ජයසිංහ මහතාවටත් පියාණන් වහන්සේ වන නිලන්දුවගේ ඩොන් රොබර්ට් මැතිතුමාටත් පින්දීමකුයි කරන්නේ තවත් අරමුණු ඇති. මම හිතන්නේ හෙට ඒ අරමුණු ඇති ඒ සියල්ලම ඉදිරිපත් වේවි. එනිසා මේ වෙලාවේදී ඔබ සියලු දෙනාටම උතුම් නිවන් සම්පත් ලැබේවා. විශේෂයෙන්ම ප්‍රීති සීතා again බොහෝම නැවත වාරයක් මම පින් දෙනවා ඔයත්තන් කරපු කුසල කර්මය ගැන.
මීට වඩා කරුණු කියන්න වමනා කරන්නේ නැහැ. වෙලාව මගේ දැන් ඉවර වෙගෙන යනවා. එහෙනම් අපි මේ වෙලාවේදී දෙවියන්ටත් පින් දීලා අවසන් කරන ඔබ හැමට ඉතාම හොඳ නිවන් සුව ලැබේවා කරන කියන සියලුම කටයුතු සාර්ථක වේවා. විශේෂයෙන්ම මේ කාලේ තියෙන මේ කොරෝනා වසංගතය නැති වී සියලුම ලෝකෙටම වාසනාවන්ත කාලයක් උදා වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ආකාසට්ටා චුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ටා චුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං. ආකාසට්ටා චුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු මං පරන්ති.